ඇවිල්ලා ඉන්නවා. මේ සැරේ පොඩ්ඩක් අපි plan එක වෙනස් කරා. වෙනදා කරන්නේ ගොඩක් ඇවිදින එකනේ. මේ සැරේ අපේ plan එක පොඩ්ඩක් relax වෙන්න. පහුගිය ටිකේ tight schedule එකක් හැමෝටම තිබ්බේ. ඒකින්ද අපි අද ඇවිල්ලා ඉන්නේ දිගනට. දිගන තමයි අපේ නවාතැන තියෙන්නේ. Oruthota Chalets. මේක තමයි අපේ නවාතැන. දවස් දෙකක් අපි මෙතන ඉන්න බලාපොරොත්තු වෙනවා. කොහොමද මේ සාර වැඩි ඇවිදින්නේ නැහැ. දැන් දෙකක් විතර අපිට තෝරගෙන තියෙන්නේ. අපි දැන් ගිහිල්ලා පොඩි චේන්ජ් එකක් දාගෙන යනවා දල්දා මාලිගාව වඳින්න. නුරට ඇවිල්ලා මාලිගාවට ගියොත් ඉතින් වැඩක් නැහැ බෞද්ධ විදියට. හෙට එකම හෙට දවසේ අපි යන්න හිතාගෙන ඉන්නවා තවත් බොහොම අපූර්ව ස්වභාවික තටාකයකට. බලමු ගිහිල්ලා අපිට නවතින් තියෙන්න යන කොහොමද කියලා. මේ Oruthota Chalets.
for you for a week or two. We're going where the sun shines brightly. We're going where the sea is blue. We've seen everything in the movies. Now let's see if it's true. Everybody has a summer. Ani kalu pare pare lana baksu kana